තවමත් රට තුල ඉන්ධන හිඟය පවතිනවා. බොහෝ ප්‍රදේශවල අදත් ඉන්ධන පෝලිම් දක්නට ලැබුණා. තලාහෙන 890 IOC ඉන්ධන පෙරවුම් වලට අදත් ඉන්ධන ලැබී තිබුණේ නැහැ. ඒ නිසා දිගු පෝලිම් අදත් දක්නට ලැබුණා. කිව්වාරකින් ඇති තිබ්බට වැඩක් නැහැ. ඉතින් තෙල් ලීටර් හතර මොනවා කරන්නද? රස්සාවල් වල යන මිනිසුන්, ත්‍රිවිල් හයර යන මිනිසුන්ට හම්බ කරගන්න තියනවද? ඇතැම් ප්‍රදේශවල ඉන්ධන නැති නිසා පෙරවුම්හල් වසා දමා තිබුණා. මේ අතර රට තුල පවතින ඉන්ධන, ගෑස් හා විශේෂත්‍රයන්හි ගැටලු වලට කඩිනම් විසඳුම් ලබා දෙන ලෙස ජනාධිපති කාර්යමණ්ඩල ප්‍රධානී හා ජාතික ආරක්ෂාව පිළිබඳ ජනාධිපති ජ්‍යෙෂ්ඨ උපදේශක සාගර රත්නායක නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඒ ජනාධිපති ලේකම් කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී ඉන්ධන මිලදී ගැනීම, බෙදා හැරීම සම්බන්ධයෙන් මතුව ඇති ගැටලු පිළිබඳ ඛනිජ තෙල් සංස්ථාවේ නිලධාරීන් සමග සාකච්ඡා කරන ලද අතර, එහිදී ඉන්ධන අර්බුදයෙන් පීඩාවට පත් ජනතාවගේ ගැටලු වලට කඩිනමින් සහන සලසන ලෙසයි සාගර රත්නායක මෙහිදී උපදෙස් ලබා දී ඇත්තේ. භූමිතෙල් සම්බන්ධ ගැටලුව පිළිබඳවද මෙහිදී වැඩි අවධානයක් යොමු කළ අතර, එම ගැටලුව විසඳීමට ප්‍රමුඛතාවය ලබා දෙන ලෙසද ජනාධිපති ජ්‍යෙෂ්ඨ උපදේශක සාගල රත්නායක උපදෙස් ලබා දී තිබෙනවා. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ වී අසුණු නෙලීම ආරම්භ කර ඇති පරාක්‍රම සමුද්‍රයේ ගොවි ජනතාවට ඊයේත් ඉන්ධන ලබා දීමට කටයුතු කර තිබුණා. ඉන්ධන ලීටර් 19,800ක් ඊයේ දිනේ ගොවි ජනතාවට ලබා දී තිබුණා. දීවර රැකියාවට අවශ්‍ය භූමිතෙල් ලබා දෙන ලෙස ඉල්ලා බලපිටිය බණ්ඩාරවත්ත ප්‍රදේශයේ ඊයේ රාත්‍රියේ විරෝධතාවයක් පැවැත්වුණා. මගේ මහත්තයා මාළු විකුණන්න රස්සාව කරන්නේ. දැන් ඇත්තටම අපිට ජීවත් වෙන්න ක්‍රමයක් නැහැ. ළමයින් ඉස්කෝලේ යන කෑම පෙට්ටියට කෑම ටික දාගන්න බැරි සත්ත්වක අපේ ගමේ ඉන්නවා. එතකොට රජයෙන් ලබා දෙන සහනාධාරය කොටසකට විතරක් හම්බ වෙනවා. කොටසකට හම්බ වෙන්නේ නැහැ. ඔය 4 කිලෝ 10ක් දුන්නා. එච්චර රුපියල් 5000ක් දෙනවා පොරොත්තුවේ ඉන්න අයට. ඒක ගොඩක් දෙනෙකුට නැහැ. ලයිට් බිල් වැඩි කරා, වතුර බිල් වැඩි කරා. කොහෙන් එවන්නද මිනිස්සු? මේ දීවර කර්මාන්තයේ දෙන අපේ පිරිමින්ට රැකියාව කරගන්න විදියක් නැහැ. මාස 3ක් වෙලා ඉඳන් මොකද ලාම්බු තෙල් ටික නැහැ. ලිට්‍රු ගෑස් මිල එළවෙන සඳුදා මධ්‍යම රාත්‍රියේ සිට යළිත් අඩු කිරීමට තීරණය කළ බව ලිට්‍රු ගෑස් සමාගමේ සභාපති මුදිත පීරිස් පවසනවා. අපි ගිය මාසයේ හඳුන්ලා දුන් මිල සූත්‍රයට අනුව ලෝක වෙළඳ පොලේ ගෑස් මිල උච්චාවචනයන්ට අනුව අපි බලාපොරොත්තු වෙනවා සවුඳා ලිට්‍රු ගෑස් සිලින්ඩර් වල මිල සියලුම ගෘහස්ථ ගෑස් සිලින්ඩර් මිල අඩු කරන්න සඳුදා මධ්‍යම රාත්‍රියේ ඉඳලා. ඒකම මේ වෙනකොට සිලින්ඩර් මිලියන 5ක් එමු නැත්නම් 150කට අධික සංඛ්‍යාවක් ගෑස් සිලින්ඩර් මුළු දිවයින පුරා බෙදා හැරලා තියෙනවා.